හරි ඔන්න එහෙනම් අද සෙට් වෙනද Black Hack family ගේ යාළුවෝ සෙට් එකම experiment video එකකට. ඉතින් මම රුවා. ඉතින් අදත් අපි කරන්න යන්නේ experiment video එකක්. ඉතින් අද අපි කරන්න යන්නේ වතුර බොටල් එකකට calcium carbide එකතු කරන්න යන්නේ. calcium carbide වතුර එකට එක්කව කරාම acetylene කියන gas එක හැදෙනවා. ඉතින් acetylene gas එක අපි බැලුන් එකකට පුරවන්නයි යන්නේ. ඉතින් බැලුන් එකකට පුරවලා බැලුන් එක අපි ගිනි තියලා බලමු මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් තාම මගේ channel එක subscribe කරලා නැති යාළුවෝ subscribe කරලා එක්ක වෙන්න ද Black Hack සමග. ඉතින් experiment video වලට කැමති යාළුවෝ දිගටම රැඳිලා එන්න ද Black Hack සමග. එහෙනම් යන් අද වීඩියෝ එකට. calcium carbide මේකට දාගෙන බැලුන් එක මේකට එහෙම මේව කරගමු. වැඩේ හරි. දැන් මේ acetylene gas එක අතරම මේ බැලුන් එකට පිරෙනවා. තව ටිකක් කොහොම ලකුණාට පස්සේ අපි ගින්දර තියලා බලමු මොකක් වෙයිද කියලා. හරි යාළුවනේ ඉතින් පේනවා ඇති අත්‍තරම ඒ acetylene gas එක අධික ගිනි ගන්න අසුළුයි කියලා වලට පේනවා දැන්. දකින්න ඇති අධික ගිනි ගන්න අසුළු gas එකක් තමයි acetylene gas කියන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති මේ ගින්දර ලං කරලා පස්සේ අත්‍තරම මේක පිපුරුවා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් නැවතත් මෙවැනි සුපිරි experiment video එකකින් හමු වෙමු. ඉතින් තාමත් මගේ channel එකට එකතු වෙලා නැති යාළුවෝ subscribe කරලා එක්ක වෙන්න the Black Hack සමග. ඉතින් නැවතත් මෙවැනි සුපිරිම වීඩියෝ එකකින් හමු වෙමු. දැනට එහෙනම් ගිහින් එන්නම්. bye.